තමන්ගේ බඳවා ගැනීම වලට අදාළ ගැටලු තමන්ගේ බඳවා ගැනීම වලට අදාළ ගැටලු විසඳා ගැනීමට ස්වච්ඡාවෙන් එකතු වී සංවිධානය වුණු මේ එකමුතුවක් අරගලයක් සඳහාම එකතු වුණු එකමුතුවක් තමයි මේ සමසෞඛ්‍ය විද්‍යා උපාධිධාරී එකමුතුව කියන්නේ. අපි ඒ කියන්නේ මේ සටනක් අරගලයක් සඳහාම තමයි මේ එකතු වෙලා තියෙන්නේ. අපේ අරමුණම ඒක තමයි. අපි නුස්රි සහෝදරයා අරමුණ ගැන වඩාත් පැහැදිලිව සඳහන් කරා. එතනදී අපේ ප්‍රධාන සටන් පාඨය මොකද්ද? නිදහස් අධ්‍යාපනයෙන් බිහි වුණු සමසෞඛ්‍ය විද්‍යා උපාධිධාරීන්. එනම් රාජ්‍ය විශ්වවිද්‍යාල වලින් බිහි වුණු සමසෞඛ්‍ය විද්‍යා උපාධිධාරීන් විශ්වවිද්‍යාල ප්‍රතිපාදන කොමිෂන් සභාව මගින් සකස් කරන ලද කුසලතා ලැයිස්තුවක් ප්‍රමුඛතා ලේඛනයකට අනුකූලව බඳවා ගැනීම සිදු කරන විදිහට බඳවා ගැනීමේ පටිපාටිය සංශෝධනය කරනවා. ඒක. දැන් මෙතනදී අපි නිදහස් අධ්‍යාපනය ගැන කතා කරනවා. නිදහස් අධ්‍යාපනය එනම් අධ්‍යාපනය හෝ නිදහස් අධ්‍යාපනය ගැන කතා කරනවා. ඇත්තටම අපිට මේ මාසයේ විශේෂයි සුවිශේෂයි. නිදහස් අධ්‍යාපනය වෙනුවෙන් තමන්ගේ ලේ ජීවිතය දන් දුන් ඉතිහාසයේ පටන්ම අපේ සිසු විරුවරුන්ගේ සමරන මාසය මේක. අපි ඒක අනිවාර්යයෙන්ම මතක් කරන්න ඕන. ඔවුන්ට අපේ ආචාර්ය පුදන්න ඕන මේ අවස්ථාවේදී. ඒකත් එක්කම අධ්‍යාපනය කියන්නේ කිසිම විටක වෙළඳ පොළ වටිනාකමක් හිමිවන්න ඕනේ නැති දෙයක්. විදියට තමයි අපි සැලකන්නේ. අධ්‍යාපනයේට කිසිම අවස්ථාවකදී කිසිම විටකදී කිසිම කාලයකදී වෙළඳ පොළ වටිනාකමක් හිමි වෙන්න සුදුසු නැහැ. හිමි විය යුතු නැහැ. කිසිම රජයක් හෝ කිසිම පාලනයක් විසින් කිසිම ආකාරයක එයට වෙළඳ පොළ වටිනාකම මූල්‍යමය පදනමක් එක් කිරීමේ සූදානමක් නොකළ යුතුයි. ඒ තමයි පදනම ඇත්තටම. දැන් රාජ්‍ය විශ්වවිද්‍යාල වලින් සමසෞඛ්‍ය විද්‍යා උපාධිධාරීන් බිහි වෙනවා කියන්නේ ඔවුන් තමයි මේ නිදහස් අධ්‍යාපනයෙන් උපරිම ප්‍රතිලාභ නෙලාගත් පිරිස. නිදහස් අධ්‍යාපනය කියන්නේ ඔබට ප්‍රාථමික අධ්‍යාපනයේ සිට ප්‍රාථමික අධ්‍යාපනය කියන්නේ ඉගෙන ගන්න මූලික පළමුවෙනි වසරේ සිට සාමාන්‍ය පෙළ උසස් පෙළ විවිධ කඩයිම් විභාග ඔය යන අවස්ථා දක්වා ඔබට හිමි වෙනවා. ඊට අමතරව තවත් එක්තරා තෝරාගත් සුවිශේෂී පිරිසක් ඉන්නවා. ඔවුන්ට හිමි වෙනවා මේ උසස් පෙළින් එහාට ගිහින් ඔවුන් උසස් පෙළදී ප්‍රදර්ශනය කරන ඔවුන් ලබා ගන්න කුසලතාවයන් ඔවුන් දක්වන දස්කම් අනුව ඔවුන්ට විශ්වවිද්‍යාල වරම් හිමි වෙනවා. විශ්වවිද්‍යාල වරම් හිමි වෙනවා කියන්නේ මේ ලංකාවේ තෝරාගත් ඉතාමත් සුළු පිරිසකට තමයි ওই අවස්ථාව හිමි වෙන්නේ. ඔවුන් විශ්වවිද්‍යාලයට ගිහින් ඔවුන්ගේ උපාධිය සම්පූර්ණ කරගෙන එනවා කියන්නේ ඔවුන්ට ඒ කියන්නේ නිදහස් අධ්‍යාපනයට රටේ කියන්නේ ජනතාවගේ බදු මුදල් වියදම් කරලා ඉගන්වලා ඒ වියදම් කරපු මුදල් වලට උපරිම සාධාරණයක් කරපු පිරිසක් තමයි ඒ ඉන්නේ. ඒ හින්දා මේ අය අර සමහරක් තැන්වලදී මේ උපාධි දන්සල්ද උපාධි කඩ ගැන අපි කතා කරනකොට උපාධි දන්සල්ද කියන ප්‍රශ්නේ මතුවෙනවා. උපාධි දන්සල් නෙමෙයි මේක ඇවිල්ලා එක්තරා සමාජයක් විසින් ඒ කියන්නේ එක්තරා પરම්පරාවක් විසින් තමන්ගේ පහළ પરම්පරාවට කරන ආයෝජනයක්. ඒ પરම්පරාව උපරිම ප්‍රතිලාභ නෙලාගෙන උඩට ඇවිල්ලා ඊට පස්සේ ඔවුන් තමන්ගේ බදු මුදල් වලින් තමන්ගේ පහළ තමන්ගෙන් කියන්නේ තමන්ගෙන් බිහිවන પરම්පරාවට ආයෝජනය කරනවා. ඒ විදිහට තමයි මේ නිදහස් අධ්‍යාපනය ඉදිරියට යන්නේ. අධ්‍යාපනය ඉදිරියට යන්න ඕන ඒ ක්‍රමයට. අධ්‍යාපනයේ වෙළඳ භාණ්ඩයක් විය යුතු නෑ. දැන් අධ්‍යාපනයේ වෙළඳ භාණ්ඩයක් කරගන්න තමයි වෙළඳ භාණ්ඩයක් කරලා ඒ ප්‍රවර්ධනය කරන්න තමයි විවිධාකාර කූට කුමන්ත්‍රණ මේ ක්‍රියාකාරකම් අතීතයේ සිටම දැන් අද ඊයේ නෙමෙයි පටන් ගන්න. දැන් සමසෞඛ්‍ය විද්‍යා උපාධිය පටන් ගන්නෙම අරගලයක. සමසෞඛ්‍ය විද්‍යා උපාධිය අපි දන්නවා මේ ඔක බිහි කරන්නේත් ඇත්තටම සමසෞඛ්‍ය විද්‍යාව සමගින් පරිපූර්ණක වෛද්‍ය සේවයේ සහ හෙද සේවයේ ගුණාත්මක භාවය උසස් කරන්න ඕන ඉහළ නංවන්න ඕන කියන එක. ඒ ගැන මම හිතන්නේ කලින් සඳහන් කරා කාරණා ඒ පරමාර්ථයෙන් බිහි කරපු උපාධිය එනම් ඩිප්ලෝමාවේ සිට උපාධියක් දක්වා ඉහළ නංවන්න ඕන කියලා බිහි කරපු උපාධියට දැන් මේ අත් වෙලා තියෙන ඉරණම ගැන කතා කරන්න තමයි මේ සමුළුව ඇත්තටම අපේ මේ සමසෞඛ්‍ය විද්‍යා උපාධිධාරී එකමුතුවේ පළවෙනි සමුළුව මේ ගන්න හේතුවම උනේ ඇත්තටම මේක තමයි. දැන් ඒ අත් වෙලා තියෙන ඉරණම මොකද්ද?
2021 සිට තාමත් සමසෞඛ්‍ය විද්‍යා උපාධිධාරීන් ඉන්නවා රාජ්‍ය සේවයට රාජ්‍ය සෞඛ්‍ය සේවයට රාජ්‍ය සෞඛ්‍ය සේවයේ රැකියාව ලබා ගැනීමේ අපේක්ෂාවෙන් ඒ රැකියාව ලබා ගන්න අපේක්ෂා කරන්නේ Taman කියන්නේ ඉගෙන ගත්තා ඒ හින්දාම නෙමෙයි. ඒ කියන්නේ මේ බරපතල සේවක හිඟයක් රාජ්‍ය සෞඛ්‍ය සේවයේ තියෙනවා. සෑහෙන රෝහල් වල මේ පරිපූර්ණක වෛද්‍ය සේවයට අදාළ අංශ වැසී යනවා. පෞද්ගලික අංශයට රසායනාගාර පරීක්ෂා අපි දැක්කා මේ කොළඹ ජාතික රෝහලේ නියෝජ්‍ය අධ්‍යක්ෂක මහත්තයාත් පවසනවා. ඒගොල්ලෝ මේ සමහරක් පරීක්ෂණ කරගන්නේ පෞද්ගලික අංශයට පෞද්ගලික රසායනාගාර වලට දීලා කියලා. ඒකට හේතුව රසායනාගාර වල පරීක්ෂණ කට්ටල නැහැ හිඟයි. ඒ වගේම සේවකයෝ හිඟයි කියලා. එහෙනම් මේ දැන් ඔය පරීක්ෂණ හරි දැන් වෙන පරිපූර්ණක වෛද්‍ය සේවාවන් වල සේවාවන් ලබා ගන්න සාමාන්‍ය ජනතාව තමයි රෝගී ජනතාව එන සාමාන්‍ය ජනතාව. දැන් ඒ රෝගී සාමාන්‍ය ජනතාව නිරෝගී හෝ රෝගී සාමාන්‍ය ජනතාවගේ දරුවෝ තමා මේ උපාධිධාරීන් මේ විහිල තියෙන්නේ. ඒකත් එක්ක මතක තියාගන්න ඕන මේ වැඩ කරන ජනතාව බහුතරයක් වැඩ කරන ජනතාව කියන්නේ ගොවියෝ කම්කරුවන් දීවරයින් හා කම්කරුවන් කියනකොට අපිට මේ ඕනම රැකියාවක අදාළව කම්කරුවන් විදිහට සලකන්න පුළුවන්. ඔවුන්ගේ දරුවන් ඔවුන් මේ රජය ඇත්තටම මේ රජය පත් කරගන්න මහන්සි වුණේ මේ රජය පත් කරගන්න සෑහෙන විප්ලවයක් කරලා මේ රජය කියන්නේ මේ පවතින ජාතික ජනබලවේග රජය පත් කරගන්න කැපවීමක් කරලා තියෙනවා මේ වැඩ කරන ජනතාව. ඒකට හේතුව ඔවුන් බලාපොරොත්තු වුණා වැඩ කරන ජනතාවට එනම් දුප්පත් පහළ මධ්‍යම පාන්තික සාමාන්‍ය ජනතාවට වඩාත් සාධාරණයක් හිටුවේ සමාජ සාධාරණත්වයක් බලාපොරොත්තුවෙන් තමයි මේ රජය පත් කරගත්තේ. හරි. මේ රජයෙන් ඒ බලාපොරොත්තුව ඉටු වෙනවාද නැද්ද කියන එක ගැන අපිට පොඩි ප්‍රශ්නයක් තියෙනවා. ඇත්තටම අපි ඒක සාකච්ඡා කරන්න ඕන ගැටලුවක්. මේ හේතුව මේ සමහරක් කරුණු අපි නිකන් බිත්තිය දිහා බලාගෙන කතා කරනවා වගේ තමයි. රජයට අපි අපේ ප්‍රශ්න කියනවා කියන්නේ බිත්තිය දිහා බලාගෙන අපි කතා කරනවා වගේ. එහෙමත් අවස්ථා තිබිලා තියෙනවා. ඒ කියන්නේ අපි සාකච්ඡා සෑහෙන්න ඉල්ලලා තියෙනවා. මේ මොකද්ද උපාධිධාරී එකමුතුවේ ගැටලුව? උපාධිධාරී එකමුතුව බිහි වුණා. ඊට පස්සේ මේකේ ගැටලුව මොකද්ද කියන එක සඳහන් කරා. ඒ තමයි මේ රාජ්‍ය විශ්වවිද්‍යාල උපාධිධාරීන් බඳවා ගැනීමේදී ගැටලුව. දැන් ඇයි මේකට මේ බඳවා ගැනීමේ පටිපාටියට සංශෝධනයක් ගේන්න බැරි? දැන් වෘත්තීය සමිති සංවිධාන පවසනවා 2018 ඉඳන් සමහරක් අවස්ථා 2016 ඉඳන් වසර 8ක් 10ක් තිස්සේ සංශෝධන ඉදිරිපත් කරලා තියෙනවා. ඒ වගේම මේ amendments කීපවතාම ඉදිරිපත් කරලා තියෙනවා. ඒ සංශෝධන අනුමත වෙලා නැහැ කියන රාජ්‍ය සේවා කොමිෂන් සභාවෙන්. ඇයි මේ රාජ්‍ය සේවා කොමිෂන් සභාවෙන් මේ සංශෝධන සමසෞඛ්‍ය විද්‍යාවට විතරක් මේ අනුමත නොවෙන්නේ? පරිපූර්ණක වෛද්‍ය සේවයට විතරක් ඇයි අනුමත නොවෙන්නේ? දැන් ඔබ දකිනවා පහුගිය දවස්වල මේ කොතලාවල වෛද්‍ය පීඨයේ කියන්නේ ඩේ ස්කෝලර්ස් විදියට මේ මොනවාද මුදලට රුපියල් ලක්ෂ 175කට විකුණන්න මේ වෛද්‍ය උපාධිය සිවිල් සේවාවේ. ඒ කියන්නේ මේ ඒගොල්ලෝ මේ දැන්වීමක් පළ කරනවා. ඒ දැන්වීම දැක්ක වහාම රජය කලබල වෙනවා. රජයේ ඉන්න නිදහස් අධ්‍යාපනයෙන් බිහි වුණා කියන සමහරක් වෛද්‍යවරු ඉන්නවා. කලබල වෙනවා. පැයක් ඇතුළත ආරක්ෂක අමාත්‍යාංශයට සිද්ධ වෙනවා. ආරක්ෂක අමාත්‍යාංශයට තියෙන කොතලාවල වෛද්‍ය පීඨයයි කොතලාවල විශ්වවිද්‍යාලය ඔවුන්ට ඒක රිවර්ස් කරන්න සිද්ධ වෙනවා. පැයක් ඇතුළත. දැන් එතකොට මේ සමසෞඛ්‍ය විද්‍යා උපාධිධාරීන්ගේ ගැටලු පරිපූර්ණක වෛද්‍ය සේවාවේ ගැටලු අවුරුදු 8ක් 10ක් තිස්සේ සංශෝධනය නොවී පවතිනවා. ඒ ගැන කිසිම තැකීමක් නැද්ද? කිසිම ගැන අවුරුදු 8ක් 10ක් කියන්නේ ආණ්ඩු අවම වශයෙන් 3ක් 4ක් රජයන් 3ක් 4ක්. කියන්නේ විවිධ මත තියෙන ආණ්ඩු. වාමවාදී ආණ්ඩු දැන් බලයේ ඉන්නවා. කලින් දක්ෂිණාංශික අන්ත දක්ෂිණාංශික කියන්න පුළුවන් ජාතිකවාදී ආණ්ඩු හිටියා. ඒගොල්ලෝ කිසිම කෙනෙක්ට මේ ගැන තේරිලා නැහැ. අපි මේ පවතින මේ වත්මන් රජයට විතරක් නෙමෙයි අපි මේ ගැන කියන්නේ. පවතින රජය කියන්නේ පැවතුණු රජයන් හැමෝටම විසඳ ගන්න බැරි වෙලා තියෙන විසඳන්න උවමනාවක් තිබිලා නැහැ කියන එක අපි සඳහන් කරනවා. ඒ පදනමින් ඒ කියන්නේ ඒ අරමුණෙන් තමයි ඒ කියන්නේ
ඒ වටපිටාව අනුව තමයි මේ සමසෞඛ්‍ය විද්‍යා උපාධිධාරී එකමුතුව බිහි වෙලා මේ වගේ තැනකට අද එන්න සිද්ධ වුණේ. අපි වීදියේ අරගල සෑහෙන ප්‍රමාණයක් කරලා තියෙනවා. වීදියේ සටන් කරලා තියෙනවා. ඒ අපේ ප්‍රශ්න ඉදිරිපත් කරන්න. අපි පුළුවන් තරම් අපි හඬ ගාලා අපේ ප්‍රශ්න කියලා තියෙනවා. ඒ වුණාට සෞඛ්‍ය අමාත්‍යාංශයට නම් මේ ඒ ප්‍රශ්න තාම හරියට ඇහිලා නැති පාටයි. ඒක තමයි මම අර කලින් කිව්වේ බිත්තිය දිහා බලාගෙන කතා කරනවා වගේ අපි හරියටම. කමන්නේ නැහැ බිත්තියට තමයි ඉතින් අපි කියන්න වෙන්නේ වෙන කාටද අපි ප්‍රශ්න කියන්නේ. අපේ ගැටලු අපි වෙන කාටද කියන්නේ. මේ පවතින ආණ්ඩුව නම් මේ පවතින ආණ්ඩුවට හැර වෙන කාටද අපේ ගැටලු ඉදිරිපත් කරන්නේ. සමසෞඛ්‍ය විද්‍යාවට අදාළව සෑහෙන ගැටලු ප්‍රමාණයක් තියෙනවා. දැන් මේ පුහුණුවක් මාස 6ක ඒකට මේ අමුතු නමක් තියෙනවා. මොකද්ද? අනුස්ථාපන හා සමායෝජන පාඨමාලාව. හරිද? එහෙම පාඨමාලාවක් ලංකාවේ නෙමෙයි ලෝකේ කොහේ හරි තියෙනවද කියලා හොයාගෙන. ඔකට ඉංග්‍රීසියෙනුත් කියනවා මොකද්ද? orientation and coordination. මේ උපාධියක් සම්පූර්ණ කරාම උපාධිය සම්පූර්ණ කරපු අයට පුහුණුවක් ලබා දෙනවා. සාමාන්‍යයෙන් ඒ පුහුණුව ලබා දුන්නම තමයි ඇත්තටම උපාධිය සම්පූර්ණ වෙන්නේ. ඔබ දන්නවා ඇති මං හිතන්නේ. ඒ උපාධිය සම්පූර්ණ වෙන්න අවශ්‍ය පුහුණුවට orientation and coordination ඉංග්‍රීසියෙන් කියනවා. මේ නැත්තම් මේ අනුස්ථාපන හා සමායෝජන පාඨමාලාව කියලා. අනුස්ථාපන හා සමායෝජන පාඨමාලාවක් කියලා එකක් ලෝකේ කොහේ හරි තියෙනවද කියලා හොයලා බලන්නකො. නෑ. ලංකාවේ තියෙනවා. එහෙම පාඨමාලාවක්, එහෙම කියන්නේ එහෙම පුහුණුවක් හඳුන්වලා දීලා තියෙනවා සෞඛ්‍ය අමාත්‍යාංශයෙන්. ඒ සෞඛ්‍ය අමාත්‍යාංශයේ ඒ නමට යවපු යෝජනාව, ඒ යවපු සංශෝධන අනුස්ථාපන හා සමායෝජන පාඨමාලාව කියන එක මේ රාජ්‍ය සේවා කොමිෂන් සභාවෙන් අනුමතත් කරලා දෙනවා. එතකොට ඔය ලෝකේ කොහෙවත් නැති නමකින් එහෙම පාඨමාලාවක් අනුමත කරන්න පුළුවන් නම් මේ රාජ්‍ය සේවා කොමිෂන් සභාවට මම දන්නේ මේ බඳවා ගැනීම ගැටලුවට අදාළ විසඳුම් රාජ්‍ය විශ්වවිද්‍යාලවලට ප්‍රමුඛතාවය ලබා දෙන්න කියන එක විසඳන්න බැරි ඇයි කියන එක නම් මට හිතා ගන්න බෑ. ඇයි මේ ඔකට ඇවිල්ලා නිදර්ශන ඕන තරම් තියෙනවා. ඔයාලට ගන්න පුළුවන් වෛද්‍ය විද්‍යාවේ වෛද්‍ය උපාධිධාරීන් බඳවා ගැනීම, ආයුර්වේද විද්‍යා උපාධිධාරීන් බඳවා ගැනීම, දන්ත වෛද්‍ය උපාධිධාරීන් බඳවා ගැනීම. ඒ හැමෝගෙම තවත් ඕනේ නම් පශු වෛද්‍ය ඔබට නිදර්ශන තියෙනවා. ඒ වගේම රාජ්‍ය සේවා කොමිෂන් සභාවට බැරි නම් රාජ්‍ය සේවා කොමිෂන් සභාවට ඔක බඳවා ගැනීමේ පටිපාටියට ඇතුළත් කරන්න බැරි නම් මේ රජයට උපරිම බලතල තියෙනවා. ඔබ වෛද්‍ය උපාධිධාරීන් බඳවා ගැනීමේදී මේ පටිපාටියට ඔබගේ ඒ කියන්නේ ප්‍රමුඛතා ලයිස්තුව හඳුන්වා දුන්න හැටි ප්‍රමුඛතා ලයිස්තුව හඳුන්වා දීලා Act 16 exam එක විදේශ වෛද්‍ය උපාධිධාරීන්ට හඳුන්වලා දීපු විදිහටම ඔබ ඒ ගත්තේ රජයක ප්‍රතිපත්තියක් විදිහට පවතින එකල පවතුණු රජයක ප්‍රතිපත්තියක් විදිහට තමයි එය ගත්තේ. මේ රජයටත් පුළුවන් ඔබ නිදාස් අධ්‍යාපනයට අත්තඩු දෙන්නයි ආවේ. හරිද? අපි ඒ කියන්නේ මතක් කරන්න වෙනවා නැවත නැවතත් නිදාස් අධ්‍යාපනයට මේගොල්ලෝ අත්තඩු දෙන්න තමයි ආවේ. ඒ වුණාට අපි දැක්ක අප්‍රේල් 27 වෙනිදා මේ නුසි සහෝදරයත් සඳහන් කරා, නදුන් සහෝදරයත් ඒ ගැන සඳහන් කරා. නිදාස් අධ්‍යාපනයට අත්තඩු දෙන්න ඇවිල්ලා මුදලට උපාධි ලබාගත්, ඒ කියන්නේ මූල්‍යමය පදනම මත උපාධිය ලබාගත් ආයතන වලට අත්තටු දෙන්න තරඟ විභාගයක් කැඳවුවා. ඒකට මේ සාමාන්‍ය දැනීම හා අභියෝග්‍යතාවය කියලා සෞඛ්‍ය අමාත්‍යාංශයෙන් කිව්වා. අපි නම් හැබැයි කැමති දැනුම මිනුම විභාගයක් කියලා ඔක හඳුන්වන්නේ. ওই දැනුම මිනුම විභාගයට රාජ්‍ය විශ්වවිද්‍යාල උපාධිධාරීන් සහභාගී වෙන්නේ නැහැ කියන එක ඒ විභාගයේ පවත්වන්න සෑහෙන කලින් අපි දැනුම් දුන්නා. ඒ වගේම සතියකට විතර කලින් ගිහිල්ලා විභාග ප්‍රවේශ පත්‍ර සියල්ලම බාර දුන්නා. එතකොට සෞඛ්‍ය අමාත්‍යාංශයට හැකියාව තියෙනවා බලතරක් තියෙනවා. මෙහෙම එක්තරා කියන්නේ මේ කොටස් දෙකක් විභාගයකට සහභාගී වෙන කොටස් දෙකක් ඉන්නවා නම් එයින් එක පිරිසක් බහුතරය එනම් 450කට 470කට ආසන්න සංඛ්‍යාවක් මේකට සහභාගී වෙන්නේ නැහැ කියලා කියනවා නම් ඔබ ඒ විභාගය අත්හිටවන්න ඔබට උපරිම අවස්ථාව තිබුණා. හැබැයි ඔබගේ උද්දච්චකම ඒ විභාගය පවත්වලා අපිට ප්‍රදර්ශනය කරා. විභාගය පවත්වලා විතරක් නෙමෙයි. ඔබ සම්මුඛ සාකච්ඡා සම්මුඛ පරීක්ෂණ කැඳෙව්වා. ඒ කැඳෙව්වේ ශිෂ්‍ය ව්‍යාපාරයටද සමසෞඛ්‍ය විද්‍යා උපාධිධාරීන්ටද කොනිටන්න හිතාගෙන වෙන්න පුළුවන්. හැබැයි ඔබ ශිෂ්‍ය ව්‍යාපාරය හෝ සමසෞඛ්‍ය විද්‍යා උපාධිධාරීන්ට හෝ උපාධිධාරීන්ට නිදහස් අධ්‍යාපනයෙන් බිහිවුණු උපාධිධාරීන් මේ දැන්
1940 ගණන් වල 50 ගණන් වල ඉඳන් බිහි වෙච්ච උපාධිධාරීන් ඉන්නවා. ඒ වගේම ඔවුන්ගේ දරුවන් බලාගෙන ඉන්නවා. ප්‍රගතිශීලී සංවිධානය ඉන්නවා. නිදහස් අධ්‍යාපනයෙන් කැප වෙන මිනිස්සු ඉන්නවා. මේ ගැන අවධානය ඉන්නවා. ඔවුන්ව කොනිටන්න එපා. මේ නිදහස් අධ්‍යාපනය කොනිටන්න හදන්න එපා. ඔබට එය ආපසු හැරී එනවාමයි. පහුගිය ආණ්ඩු වලට ඒ වුණ දේ දැක්කා. මීට වඩා බලවත් හිටපු රාජපක්ෂ ආණ්ඩු, රනිල් වික්‍රමසිංහලාගේ ආණ්ඩු, ජයාර්ලගේ ආණ්ඩු පවා නිදහස් අධ්‍යාපනයට කිලින්ම පහර දෙන්න මැලිකමක් දැක්වුවා. ඔය මේ අධ්‍යාපනය පෞද්ගලීකරණය කිරීමේ දවල පත්‍රිකාව 1981 ඉඳන් තාමත් ගේනවා. හැබැයි ඔවුන්ට ඒක කරගන්න බැරි වුණා. අපි මේ ආණ්ඩුවට මේ රජයට මතක් කරනවා සමසෞඛ්‍ය විද්‍යා උපාධිධාරී එකමුතු විදියට මේ ගැටලුව දැන් උඩු දුවලා ඉවරයි. ඔබ තවදුරටත් මේ ගැටලුව විසඳන්නේ නැත්නම් මේ ගැටලුව ඔබට පාරාවලල්ලක් වී මේ බහුතර ජනමතය 58%ක 60%ක විතර ජනමතයක් ඔබට හිමි වුණා. ඔබට එය පාරාවලල්ලක් වී ඉදිරියේදී ආපසු හැරියෙනවාමයි. ඔබ මේ දිනාගත් වරම ප්‍රතිවිප්ලවයක් දක්වා ඔබගේ ගමන විනාශය කරා ඇද ගන්න එපා, ඇද දමන්න එපා. ඔබ ගැන බලාපොරොත්තු තබන වැඩ කරන ජනතාවට උපරිම සාධාරණයක් කරන්න පුළුවන්. වැඩ කරන ජනතාවගේ සියල්ලගේම බලාපොරොත්තුව ඒ කියන්නේ මේ ගොවීන් කලින් සඳහන් කරා වගේ ගොවීන් දීවරයින් වෙන්න පුළුවන්, කම්කරුවන් වෙන්න පුළුවන්. ඔවුන් හැමෝගෙම පොදු දෙයක් තියෙනවා. පොදු අරමුණ තමයි අධ්‍යාපනය, නිදහස් අධ්‍යාපනය හා නිදහස් සෞඛ්‍ය පවතින එක. නිදහස් අධ්‍යාපනයෙන් තමයි උන්ට ගොඩ යන්න පුළුවන්. හරිද? මේ හැමෝගෙම මේ වැඩ කරන ජනතාව, මේ සාමාන්‍ය ජනතාව හැමෝටම ගොඩ යන්න අවස්ථාව තියෙන නිදහස් අධ්‍යාපනය. ඒ නිදහස් අධ්‍යාපනයට පහර දෙන්න එපා. නිදහස් අධ්‍යාපනයට කොනිටනවා කියලා පොඩ්ඩක් මේ කොනිටලා මේගොල්ලොන්ට පොඩ්ඩක් රිද්දන්න ඕන. අපි කියන දේවල් වලට එකඟ වෙන්නේ නැතිනම් අපි පොඩ්ඩක් උඹලව රිද්දනවා කියලා. එහෙම මේ නිදහස් අධ්‍යාපනයට පහර ගහන්න හදන්න එපා. ඒකෙන් වෙන්නේ ওই වැඩ කරන ජනතාව ඔබ විශ්වාස කරපු වැඩ කරන ජනතාවම ආපසු හැරිය ඔබට පහර දෙන එක. ඔවුන් මේ වෙන කිසිම දෙයක් බලාපොරොත්තු වෙන්නේ පෞද්ගලික ප්‍රතිලාභ කිසිම දෙයක් බලාපොරොත්තු වෙන්නේ මේ ඔබගේ රජය ගැන විශ්වාස කරේ. මේ රජය ගැන විශ්වාස කරේ වැඩ කරන ජනතාව ඔවුන්ට පෞද්ගලික ප්‍රතිලාභات වෙනවා කියලා නෙමෙයි. ඔවුන්ගේ දරුවන්ට යහපත් අනාගතයක් හදන්න ඕන. ඔබ කිව්වා නිදහස් අධ්‍යාපනයට අත්තඩු තියෙනවා නම් ඕනහකට පියාඹන්න පුළුවන් කියලා. දැන් අත්තඩු කැපිලා තියෙන්නේ. ඔබගේ වගකීම තමයි නැවතත් ඔබ විසින්ම මේ කරපු වැරද්ද හදන්න ඕන. මේ තරඟ විභාගයක් පවත්වලා මේ පෞද්ගලික උපාධි ආයතන වලට, උපාධි කඩවල වලට සුජාත භාවයක් දීලා ඔවුන් ප්‍රවර්ධනය කරලා පහුගිය අවුරුද්ද වෙද්දී 15,000ක් වෙච්ච උපාධිය 20,000ක් දක්වා වැඩි වෙලා කුතලාවල උපාධි ආයතනයේ දැන් 5,00,000ක අගයකින් ඔබ වටිනාකමක් එක් කරලා දීලා තියෙනවා. ඒ ආපසු හරවන එක ඔබගේ වගකීම. ඒකත් අපි මතක් කරන්න ඕන. අනිත් මේ ගැටලුව තවදුරටත් විසඳන්න නැතුව ඔබට ඉදිරියට යන්න බෑ මේ රජයට අනිවාර්යෙන්ම. ඒකට හේතුව සෞඛ්‍ය සේවයේ හිඟයක් තියෙනවා. බරපතල ගැටලු තියෙනවා. උග්‍ර අර්බුදයක ඉන්නේ. ඔබ මේ ආකාරයෙන් නැවත නැවතත් මේ ගැටලුව ඇදගෙන ඉන්නවා නම් වෙන්නේ අර කලින් කිව්වා වගේ මේ ඔබට ආපසු හැරියෙන එක. ඒ හින්දා මම තවදුරටත් වැඩියෙන් කතා කරන්න හිතන්නේ නැහැ මේ සමසෞඛ්‍ය විද්‍යා උපාධිධාරීන්ගේ මේ ගැටලුව උපාධි අපේක්ෂකයින්ගේ ගැටලුව ඒ වගේම වෘත්තිකයින්ගේ ගැටලුව විශ්වවිද්‍යාලවල ගැටලුව මේ මහ ජනතාවගේ ගැටලුව මහ ජනතාවට වඩාත් කුසලතාවයෙන් පිරිපුන් වෘත්තිකයින්ගෙන් සේවාවක් ලබා ගැනීම වෙනුවෙන් ඇති වන ගැටලුව වඩාත් පිරිපුන් කුසලතාවයකින් පිරිපුන් උපාධිධාරීන්ගෙන් වෘත්තිකයින්ගෙන් සේවාවන් ලබා ගැනීම සෞඛ්‍ය සේවාවන් ලබා ගැනීම සඳහා ඔවුන්ට ඇති අයිතිවාසිකම පිළිබඳ ගැටලුව විසඳලා දෙන්න. ඔබ කල්ගත්තා වැඩි මේ රජයට අපිට මේ සමුළුවකින් උනත් මේ ගැන සඳහන් කරන්න වෙන්නේ ඒකයි. දැන්වත් ඇහැරෙන්න නිදි වර්ජිතව ඉන්න එපා.